කට්ටිය කොහමද ආවේ? කෙලිම අර මේ අඩගත් දෙක ලින්දගෙන මම නෑර දිලුක ඉස්සරහා ඉඳගෙන දේ තිරම දියර බැටරි බැස්සා kalau untuk kan, berenang ke lagu, ini bodoh ini mah. Pedal forward. Right back of it. Relax.
வீடியோ පයින්න බෑනේ බයයි මට. මම ඊළඟ පයි. නෑ. තව ඉස්සරහට යන්න. බයයි වගේ. හරි මම පයි. මම ඊළඟ පයි. නෑ අච්චා
එකක් ගත්තේ first time. මං කිව්වනේ. My name is Frank. I love the experience of this trip and I hope in future we can do this again. Rafting එක නම් ඇත්තටම first time experience එකක් ඉඳලා ඒ නියම experience එකක් ගත්තේ. අතුත් ගියා කවුදක් නැහැ. මොනවද කියේ? අතත් පැඩල් කරලා භාගයක් කරා එකයි වරදුනේ අර හොද ලයින් හොදලයින් තමයි හරියට කරේ නෑ එකපාරක් කරද්ද ගත්තා ඉතුරු ටික ඔක්කොම හරි බ්ලොක් ස්ලයිඩ් ඉන්න එක නියමයි හයික් එක හයික් කියන්නේ මම කලාවා පැන්නේ නැත්තේ ඇයි මං ඔක්කොම පැනලා දෙන්නේ අන්තිම එක සේරම පැන්නා ඔයාලට පැන්නේ නැත්තේ